අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath kingdom channel. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට අරගෙන ආවේ පපුව 32ක් තියෙන කෙනෙකුට කොහොමද අපි round collar එක දාලා කුර්තා බ්ලවුස් එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා පතුරම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් තමයි මම ඔයාලට කොහොමද මේ collar එක බ්ලවුස් එකට තියලා මහගන්නේ කියලා දෙන්නේ. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. In this video I would like to share with you how to make a round collar with a kurta blouse. So in next video I will share with you how to make it this blouse with the round collar. So let's start. So I'm making this measurement for the size small. Therefore I'm taking shoulder 14. I divided by 2. ඉතින් මම මේ විදිහට උරහිස 14ක් අරගෙන ඒක දෙකට බෙදලා 7 ලකුණු කරගත්තා. ඉතින් මේ තිරස් රේඛාව මත තමයි අපි මේ විදිහට මේ 7 ලකුණු කරගෙන උරහිසේ හැඩයට අඟලක් 15 ලකුණු කරගන්නවා. ඒ වගේම කරපළල විදිහට අඟල් 2යි 4න් 3ක් මම ගන්නවා. දැන් මෙතනදී ඔයාලට සම්පූර්ණ කර ගැඹුර අඟල් 7ක් ලකුණු කරගන්න අවශ්‍ය වෙනවා. ඒ වුණාට අපි මෙතනදී 7 ලකුණු කරලා නැවත 4ක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට අපි අර 4 ගත්ත තැනට රේඛාවකින් සම්බන්ධ කරලා පොඩි කොටුවක් ඇඳ ගන්නවා. ඉතින් මේ කොටුව තුල තමයි අපේ රවුන්ඩ් හැඩති කර නිර්මාණය කරගන්නේ. ඉතින් මේ කෝනර් එකේ ඉඳලා අඟලක් ඉහළට ලකුණු කරලා අපි අපේ කරේ හැඩය නිර්මාණය කරගන්නවා. ඉතින් ඔයාලට ෆ්‍රෙන්ච් කර්ව් එකක් නැත්නම් කරදර වෙන්න එපා. ඔයාලට අත උනත් පාවිච්චි කරලා මේක නිර්මාණය කරගන්න අමාරු නැහැ. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට උරහිසේ හැඩේ ළඟ අපි අඟලක් ගත්තනේ. එතෙන් සිට අඟල් 6මාරක් පහළට ලකුණු කරන්න. ඉතින් මම මේ 6මාරක් ගන්නේ මගේ මේ කුර්තා බ්ලවුස් එකේ පිටිපස්සට මම අඟලක් වැඩිපුර ගන්න නිසා. ඉතින් මතක තියාගන්න පපුව විදිහට අඟල් 32යි එක 4ට බෙදලා අපි ලිහිල් එකට අඟලක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ ගත්ත අඟල් 9 මේ විදිහට ලකුණු කරගන්නවා මේ රේඛාව මත. දැන් ඔයාලා දන්නවා කොහොමද පහසුවෙන් අත්කටක් නිර්මාණය කරන්න කියලා. ඉතින් පුරුදු පරිදි අඟල් 4න් 3ක් මේ විදිහට ලකුණු කරලා ඊට පස්සේ අත්කටට ගැඹුරට අඟල් භාගයක් අපි 6මාර දෙකට බෙදලා ගත්ත තැනින් අපේ වම් අත පැත්තට ලකුණු කරගෙන මේ විදිහට අත්කට හැඩ ඇඳගන්න. ඉතින් ඔයාලා දැක්කා මම ෆ්‍රෙන්ච් කර්ව් එකක් මෙතනදි පාවිච්චි කරුවේ නැහැ. ඉතින් ඔයාලත් හුරු වෙන්න අමාරු නැහැ. පුරුදු වෙනකොට ලේසියෙන්ම මේ එක හැඩවල් නිර්මාණය කරගන්න පුළුවන්. දැන් උරහිසේ සිට අඟල් 15ක් පහළට ලකුණු කරනවා. ඉතින් මේ තියෙන්නේ උරහිසේ සිට ඉන දක්වා උස. ඔයාලා මෙතනදී මතක තියාගන්න ඕනේ මම මේ මිමි කොටස් ඔක්කොම හදලා තියෙන්නේ පපුව 32ක් තියෙන උරහිස 14ක් තියෙන කෙනෙකුට. ඉතින් ඒ සඳහා තමයි මම මේ කොලර් එකත් නිර්මාණය කරන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝස් වල එක sizes වලට round collar එක හදාගන්න measurements ඔයාලට අරගෙන එනවා. ඉතින් අදට මම කියලා දෙන්නේ මේ size small size එක නිසා ඒ ගැන අවබෝධයෙන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ විදිහට අපේ ඉන 4ට බෙදලා එකට අඟල් එකක් එකතු කරලා මම මේ විතර ලකුණු කරගන්නවා. මෙතනදී මම ලකුණු කරගත්තට මේ එක මම ඒක ලකුණු කරගත්තේ ඩාට්ස් වලට නෙමෙයි. ඉතින් මෙතනදී ඔයාලගේ කැමැති පරිදි මේක වෙනස් කරගන්න පුළුවන්. මෙතනදී මට මගේ මූලික අවශ්‍යතාවය වෙන්නේ මේ කොලර් එක හදාගන්න විදිහ කියලා දෙන්න. ඉතින් මෙතනදී ඔයාලා ඩාට්ස් දානවා නම් මේ ඩාට්ස් අතර පරතර වෙනවා අඟල් 3යි 4න් 3ක්. So I'm not going to add any darts for this kurta blouse. However, if you want to add darts, you can add a extra 1 inch for the waist measurement. ඉතින් මේ විදිහට
ඉනේ ඉඳලා අඟල් 8ක් 15ට ලකුණු කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ උකුල රේඛාව ඇඳලා උකුල හතරට බෙදලා මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් උකුල ඉන 32ක් පපුව 32ක් තියෙන කෙනෙකුට උකුල අඟල් 34ක් වෙනවා. එහෙම නිර්මාණය කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට මේ හැඩය පළල් කරලා කියන්නේ අඟල් 11ක් වගේ වෙන්න මේ බ්ලවුස් එකේ අග වැඩි කරලා ඔයාලට ඒලන් ෂේප් එකට නිර්මාණය කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා කැමති හැඩයකට මේක නිර්මාණය කරන්න පුළුවන්. So you can use any shape you like. As you can see, so I'm taking 11 inch width for my blouse. ඉතින් මගේ මේ පහළ බ්ලවුස් එකට මම පල්ල විදිහට ගත්තේ අඟල් 11යි. ඉතින් ඔයාලගේ කැමැත්ත පරිදි මේක වෙනස් කරගන්න පුළුවන්. දැන් අපි මේකට සයිඩ් සීම් මුකුත් ඇඩ් කරගන්න නැහැ. පස්සේ තමයි අපි මේක කරගන්නේ. මම මේ ඉදිරි පස කොටසින්ම තමයි පිටුපස කොටස නිර්මාණය කරන්නේ. I'm going to use the same block for the center back as well. Therefore, I added some paper. So, draw a line as you can see. ඉතින් මේ විදිහට අඟලක් පල්ලට උරහිස හැඩ ඇඳ ගන්න. ඊට පස්සේ ඔයාලා දැක්කා මම ඒ රේඛාවේ ඉඳලා අර අඟලට සමාන්තරව නැවත රේඛාවක් තිරස් රේඛාවක් ඇඳගත්තා. ඒ රේඛාවට පහලින් තමයි අපි කර ගැඹුර ලකුණු කරන්නේ. ඉතින් මේ සයිස් ස්මෝල් කෙනෙකුට පිටුපස කර ගැඹුරට අඟල් භාගයක් හොඳට මැති. ඉතින් මේ මං ඇඳගත්තේ මේ අඟල් භාගේ. ඊට පස්සේ ඔයාලා මෙතන බලන්න 2යි 4න් 3ක් හරියටම තියනවද කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී දැන් උඩ ඉඳලා කවදාවත් ගන්න එපා කර ගැඹුර. මොකද අපි අර ඇල රේඛාව ඇඳලා තියෙන්නේ අර අඟලක් වැඩිපුර ගන්න නිසා මේ විදිහට අඟල් භාගයක් පහළට ලකුණු කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ කොටස් කපා ගන්න. මොකද අපි මෙතනදී පිටුපස උරහිසෙන් අඟලක් උස්සලා තමයි කපන්නේ. මේක කුර්තා බ්ලවුස් එකක් නිසා. ඉතින් මේක කපනකොට ඔයාලට වඩාත් පැහැදිලි වෙයි. ඉතින් මේ විදිහට ඔයාලට අත්‍යවශ්‍ය නැහැ අඟලක් උස්සන්න. විශේෂයෙන් කර ගොඩක් වහල මහනවා නම් මේ විදිහට උස්සන එක හොඳයි. නැත්නම් අපි මේ බ්ලවුස් එක ඇඳාම ඇඳුම පස්සට යන ප්‍රවණතාවය වැඩි. ඒකට අපි විසඳුමක් විදිහට තමයි සාමාන්‍යයෙන් මේ විදිහට පිටුපස කොටසින් අඟලක් හෝ අඟල් 1.5ක් වැඩි කරගන්න. ඉතින් ගොඩාක් උස මහත කෙනෙකුට අඟල් 1.5ක් උනත් ගන්න පුළුවන්. පිටුපස කොටසට මම ගත්තේ අඟලයි. මොකද මේක ස්මෝල් සයිස් එකක් නිසා. දැන් මම මේ විදිහට ඉදිරිපස කොටස තමයි කපා ගන්න. ඉතින් මතක් කරලා මේ ඉදිරිපස කොටසට අපි අත්කට නැවත ඇඳ ගන්න ඕනම මේ පිටිපස අත්කට ටිකක් වෙනස් නිසා මම මෙතනදී මේ විදිහට ඇඳ ගන්න අඟල් භාගයක් උස්සලා. මොකද මතකයිනේ අපි ඉදිරිපස කපනකොට අඟල් භාගයක් අපි ගැඹුරුනේ කැපුවේ. දැන් මේ විදිහට අපි කපා ගන්නවා. මම මෙතනදී මෙහුම් වාසිය යොදා ගන්නෑ. I'm not adding any seam allowance for this block. When I cut the fabric, I'm going to add the seam allowance. ඉතින් මේ විදිහට මේ අනවශ්‍ය කොටස් කපලා ඉවත් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉදිරිපසයි පිටිපසයි දෙකම මේ මම මේ විදිහට කපා ගත්තා. So as you can see, I'm using the same block for the center back and center front. So do not forget to watch part 2 so you will be understand very well. ඉතින් මේ විදිහට ඔයාලා කැමති උසක් ගන්න පුළුවන් ඔයාලගේ බ්ලවුස් එක සඳහා. මම මෙතනදී අඟල් 29ක් විතර අරගෙන තියෙනවා.
ඉතින් මේ පහළ හැඩෙත් මේ විදිහට අඟලක් විතර හැඩ කරගන්න පුළුවන්. ඉතින් මේක කුර්තා බ්ලවුස් එකක් වෙනුවට ඔයාලට පුළුවන් මේ චුදිත එකක් වුණත් මේ විදිහට නිර්මාණය කරගන්න. ඉතින් මම කලින් කිව්වා වගේ මට අවශ්‍ය වෙලා තියෙන්නේ ඔයාලට මේ රවුන්ඩ් කොලර් එක කොහොමද හදාගන්නේ කියලා දෙන එක තමයි මෙතන. මොකද මම කලින් කුර්තා බ්ලවුස් එකක් කොහොමද කරගන්නේ කියලා ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න නැත්නම් බලන්න පුළුවන්. ඒකෙදී මම කොලර් එකක් නම් දාලා නැහැ. සාමාන්‍ය රවුන්ඩ් කලර් තමයි මේ කරක් තමයි මම දාලා තියෙන්නේ. ඔයාලත් මෙතනදී බලා ගන්න අපි 4ක් ගත්තනේ ඉදිරිපස කරට එතෙන් සිට අඟල් භාගයක් ඔයාලගේ දකුණු පැත්තට මේ විදිහට ලකුණු කරගෙන V shape එකට මේ විදිහට හැඩයක් නිර්මාණය කරගන්න. මම මේක කලින්ම අඳිනකොට මේක රෙකෝඩ් වෙලා තිබුණේ නැහැ. මම ඒකයි නැවත ඔයාලට ඇඳලා පෙන්නුවේ. ඉතින් ඔයාලට පේනවා ඇත්තටම මේක හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය මේ measurements මේ මිමි ඔක්කොම මේ size small කෙනෙකුට විතරයි. ඒක මතක තියාගන්න. ඉතින් මම ඔයාලට පොරොන්දු වුණා මම එක එක sizes වලින් මේ round collar ඒ වගේම තව collars වර්ග ගොඩක් තියෙනවනේ. ඉතින් මට ඔක්කොම එකපාර ඔයාලට කියලා දෙන්න අමාරුයි. ඉතින් මම ඉඩ ලැබෙන හැම වෙලාවෙම ඔයාලට මේ වගේ එක collars වර්ග ඒ වගේම ගම් වර්ග අරන් එනවා. දැන් මෙහෙම මේ විදිහට අපි මැනලා බලන්න ඕනේ අපිට කීයක් තියෙනවද කියලා. සාමාන්‍යයෙන් small sizes වලට අපි ගන්නේ කොලර් එකේ මේ විදිහට නමාගෙන එක පැත්තකට අඟල් 6ක් පල්ලට. ඉතින් ඔයාලා මේ විදිහට කොලයක් අරගෙන කපා ගන්න සාමාන්‍යයෙන් අඟල් 4ක් 5ක් විතර පල්ලට කොලයක් ගන්න. අඟල් 8ක් විතර දිගට කොලයක්. ඉතින් දිගට අඟල් 8යි පල්ලට අඟල් 6ක් 5ක් 6ක් විතර කොලයක් ගන්න. අරගෙන මුලින්ම අඟල් 2මාරක් ලකුණු කරගන්න. මතක තියාගන්න මේ කොලේ මැද නැම්ම තියෙන්නේ අපේ දකුණු අත පැත්තට මම තියලා තියෙන්නේ. ඉතින් ඔයාලට වම් පැත්තට තියාගන්න පුළුවන්. ඉතින් මේ මැද නැම්ම තියෙන්නේ මගේ දකුණු අත පැත්තෙන්. මම එතන සිට අඟල් 2මාරක් ඉහළ ලකුණු කරගත්තා. ඊට පස්සේ අඟල් 6ක් නැවත මගේ පැත්තට ලකුණු කරගත්තා. මේ විදිහට මම කොටුවක් නිර්මාණය කරගත්තා. ඔයාලට පේනවා මේ කොටුවේ උස වෙන්නේ අඟල් 2මාරයි. කොටුවේ පළල වෙනවා අඟල් 6ක්. ඊට පස්සේ අපිට මේ අපි 2මාරක් ගත්ත තැනින් නැවත අඟල් කාලක් ඉහළට උස්සන්න ඕනේ. මේ විදිහට අඟල් කාලක් උස්සලා ඊට පස්සේ එතෙන් සිට අපේ වම් අත පැත්තට අඟල් 2යි 4න් 3ක් අපි ලකුණු කරගන්නවා. ඔයාලට පේනවා මම මේ විදිහට ලකුණු කරගත්තා. දැන් අපි මේ මෙතන සිට මේ විදිහට මේක සම්බන්ධ කරන්න මේ අංශ ටික. දැන් අපේ මේ කර කොටස නිර්මාණය කරලා ඉවරයි. මෙතන තියෙනවා ඉදිරිපස කරත් පිටිපස කරත් ඔක්කොම එකට. ඉතින් මේක මැද නැම්මක් ඇතුව තමයි තියෙන්නේ. දැන් අපි මේ විදිහට අඟලක් වටේම ලකුණු කරගෙන එන්න ඕනේ. මේ අඟල සාමාන්‍යයෙන් ඕනම කොලර් එකට මේක සම්මත මෙම්මක්. ඉතින් මේ සාමාන්‍යයෙන් අපි මේක ෆේසින් එකකින් කපා ගන්න ඕනේ. පොඩ්ඩක් ස්ටිෆ් ෆේසින් තමයි අපි සාමාන්‍යයෙන් කොලර් එකකට පාවිච්චි කරන්නේ. ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට මේ කොලර් එක කොහොමද අලව ගන්නෙ, ඒක කොහොමද මැහුම් අස්සේ තියාගෙන නීට් එකට මහගන්නේ කියලා දෙනවා. ඉතින් අමතක කරන්න එපා බෙල් බටන් එක ක්ලික් කරලා subscribe කරලා තියාගන්න. දැන් අපිට තියෙනවා දැන් අඟල් 6ක් අපි පල්ලට ගත්ත මේ කොටස තියෙනවානේ. ඒ මාක් කරපු 6 එතන ඉඳලා අඟල් භාගයක් ඉහළට උස්සන්න මේ විදිහට. අඟල් භාගයයි. මොකද අපි මෙතන V shape එකට කපනවනේ අඟල් භාගයක්. ඒ නිසා අපිට මේ කොලර් එක මෙච්චර දිගට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි මේ භාගේ කපලා ඉවත් කරගන්නේ. ඉතින් මෙතනදී මෙහෙම කෙලින්ම කපන්න එපා. අඟල් කාලට වඩා චුට්ටක් අඩුවෙන් මෙන්න මේ විදිහට කර්ව් කරගන්න. එතකොට මේක ලස්සනට නීට් එකට අපිට මහගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට වටේම මම කපලා ඉවත් කරගන්නවා. ඉතින් මේ කොටස තමයි අපිට අවශ්‍ය වෙන්නේ අපේ කොලර් එකට. ඉතින් මේකට අපි මං කලින් කිව්වා වගේ ෆේසින් යොදා ගන්න ඕනේ. ෆැබ්‍රික් කපා ගන්න ඕනේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් තමයි මම මේ හැම දෙයක්ම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අමාරු නැහැ. හැබැයි නීට් එකට කරගත්තොත් තමයි මේ කොලර් එකේ ලස්සන නිමාවක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේ තමයි අපි හදාගත්ත මේ රවුන්ඩ් කොලර් එක. ඉතින් මේක වට ප්‍රමාණය මැනලා බලපුවම 16 මාරක් තියෙනවා. ඒ කියන්නේ හොඳටම ඇති. සාමාන්‍යයෙන් 16යි එන්නේ. 17ක් තියෙනවා. සාමාන්‍යයෙන් 16යි එන්නේ. හේතුව තමයි අපි පිටිපස්සෙන් අඟලක් වැඩි කෙරුවානේ. ඒ නිසා ඒ භාගේ එකතු වෙලා මෙතන අපිට 17ක් තියෙනවා. ඒ කියන්නේ මේ කොලර් එක දෙකට මැනපුවම අපිට 8මාරක් එක පැත්තක තියෙනවා. ඊට පස්සේ ඒක දිග ඇරපුවම මෙහෙම වටේ බලපුවම අඟල් 17ක් තියෙනවා. ඉතින් අපි මේ විදිහට හරියට කපා ගත්තාම මේක නීට් එකට අපිට මහ ගන්න පුළුවන්. ඔයාලා මතක තියාගන්න ඕනේ මේ එක සයිසස් වලට මේ කොලර් වල සයිසස් වෙනස් වෙනවා. ඒ නිසා ඔයාලට පොතක මේ මිමි ගන්න විදිහ ලියාගත්තොත් එක සයිසස් වලට ඔයාලට පැටලෙන්නේ. ඒ හින්දා මේ පතුරන් කොහොමද ඇඳගන්නේ, මේ කොලර් වල සයිස් එක කීයද කියලා පැහැදිලිව ලියා ගන්න. ඉතින් මම මෙහෙම බලනකොට මට එනවා 8මාරක්. ඒ කියන්නේ 8මාරයි අඟල් 17යි. දැන් මං කරවට මැනලා බලපුවම මං එකතු කරලා බලපුවම මට ඒකට සමාන්තරව මේ කොටස ඇති. මම නැවත මේ විදිහට ඔයාලට පෙන්නන්නම්. දැන් මෙතන 2යි 4න් 3ක් තියෙනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන අපි භාගයක් නමා ගන්න ඕන. මොකද අපි උරහිස ජොයින් වෙනකොට භාගයක් යනවනේ. ඊට පස්සේ මේ ටික මෙහෙම මැනලා එනකොට අපි එකතු කරලා බලනකොට මේ කොලර් එකට සමාන්තරව අපිට තියෙනවා. ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු. ඔයාලට මම කියලා දෙනවා කොහොමද මේ රවුන්ඩ් කොලර් එක අපි පහසුවෙන් අහගන්නේ කියලා. ඉතින් ඔයාලා හැම දිනාටම ගොඩක් ස්තුතියි. Thank you so much for watching my video. See you with the next video. Till that, take care. Bye bye. ඉතින් ඔයාලා හැම දිනාටම සුබ දවසක්. අයබෝවන්.